ආයුබෝවන්. අද මම ඔයාලව හමු වෙන්නේ චොක්ලට් මල් හදන ආකාරය පෙන්වන වීඩියෝ එකක් එක්ක. මේ චොක්ලට් මල්, කේක් වර්ග, අතුරුපස වර්ග සැරසීමට ගන්න පුළුවන්. ඊටාම පහසුවෙන් එදිනෙදා අපි භාවිතා කරන ප්ලාස්ටික් හැඳි යොදාගෙන චොක්ලට් මල් හදන ආකාරය අද මම ඔයාලට කියලා දෙනවා. මේ සඳහා කැමති චොක්ලට් වර්ගයක් ගන්න පුළුවන්. මම ගත්තේ ඩාර්ක් කුකින් චොක්ලට්. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් යාළුවෝ එක්ක ෂෙයා කරන්න. මගේ YouTube channel එකට subscribe වෙන්න. දැනටමත් subscribe වෙලා නැතිනම් පමණක් පහළ තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඊට පස්සේ ඒ ළඟින්ම එන සීනුව click කරන්න. දැන් මගේ අලුත්ම වීඩියෝ ඔයාලට ලේසියෙන්ම බලන්න පුළුවන්. දැන් අපි චොක්ලට් මල් හදමු. ඒ සඳහා අවශ්‍ය වෙනවා එකම ප්‍රමාණයේ ප්ලාස්ටික් හැඳි ටිකක්, දිය කරගත් ඩාර්ක් කුකින් චොක්ලට්. ඔයාලට මයික්‍රෝවේව් එකක් නැත්නම් ඩබල් බොයිල් ක්‍රමයට චොක්ලට් දිය කරගන්න පුළුවන්. මුලින්ම එක හැන්දක් මේ වගේ චොක්ලට් වල තවරා ගන්න ඕනේ. වටේ ගෑවෙන්නේ නැති වෙන්න මැද විතරක් තවරා ගන්න. මේ තියෙන්නේ එකවරක් චොක්ලට් තවරාගත්ත හැඳි. දැන් මේ හැඳි ටික ශීතකරණයේ තියන්න ඕන. මේ තියෙන්නේ විනාඩි 15කට පස්සේ. දැන් දෙවෙනි වරට චොක්ලට් තවරා ගන්න ඕන. මේ තියෙන්නේ ශීතකරණයේ තියලා හොඳටම සෙට් වුණාට පස්සේ දැන් හැන්ද දෙපැත්තෙන් තද කරලා චොක්ලට් මල් පෙත්ත ගලවා ගන්න පුළුවන්. අපිලිවෙල කොටස් තියෙනවා නම් පොඩි කතුරකින් කපලා හැඩ කරගන්න පුළුවන්. දැන් පාච්මන්ට් කොලයක් උඩ රවුම් කටර් එකක් තියලා මැද බේස් එක විදියට චොක්ලට් ටිකක් දාන්න ඕනේ. මල් පෙති 5ක් මේ විදියට හදාගන්න. දැන් තව චොක්ලට් ටිකක් මැදට දාලා තව පෙති 3ක් තියාගන්න.
දැන් මල් රේණු විදියට ස්ප්‍රින්කල්ස් ටිකක් දාගන්න පුළුවන්. පාච්මන්ට් කොලයකට චොක්ලට් ටිකක් දාලා දැති තියෙන ස්ක්‍රේපර් එකකින් මේ වගේ ඇඳගන්න. දැන් කොළ දෙකක් ඇඳගන්න පුළුවන්. මේ තියෙන ශීතකරණයේ තැබුවට පස්සේ චොක්ලට් මල සහ කොළ දෙක. ලේසි නේද? උපන්දින කේක්, විශේෂ කේක් වර්ග, වෙනත් අතුරුපස සරසන්න මේ චොක්ලට් මල් යොදා ගන්න පුළුවන්. ඔයාලටත් දැන් මේ විදියට චොක්ලට් මල් හදන්න පුළුවන්. තවත් චොක්ලට් මල් හදන ක්‍රම රැසක්ම ඉදිරි වීඩියෝ වලදී ඔයාලට කියලා දෙනවා. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, මගේ YouTube channel එකට subscribe වෙන්න. නැවතත් මෙවැනිම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. ස්තුතියි.